में पियानो नहीं प्रसस हालेलुया हालेलुया अभी देवी तो नाम के दया नगल भाई में देव पापे शापे रोगी दुख में तरह कदुले की बदन पीड़ा है विनाश मारने के लिए उधर विनाश में भी दुर्दर्शन आय में गौरव दी अपनी जीवित करा दिया बदले है और दिन नहीं ना प्रणाम दी ना वे स्वर्ण बंधन बालीवार ना मुद्रा निसा अभी देव स्वर्ग के दया नगल वाले परसला अधीन नहीं ना प्रणाम दी ना वे सो हालेलुया या पदवियाने प्रसस सेव के नित्य प्रसाद नमस्कार करो मकसद उनवासी आत्मा उनवासी नमस्कार करा मिसिंग आत्मा सभे का में नमस्कार करा टोने एवं इन मुलावदान देन बेसर के आपने करना बड़ वट पिटा वट पेने अंदर बेड़दल आप देवाल पेने एवं में मेने करन किया म देयो मगे एली साहब या मगे नित्य प्रसाद अरुदिन पेमिनिया वेवा अदालत वेवा सवाल उनु काले दिनासे नमस्कार करो मरिकतल विकतल विकाय चल वाला वाला आदल विकतल एक बाउर एक विकतल विकाय आय में दुनिया माय में शब्द ने नमस्कार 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 और सुमाय में दुनिया ने साब्रस ओया बात वे ने नमस्कार वे हालेलुया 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 आय में गौरव में तो या बात धीरे प्रसन्न साब्रस शाला वाला दल विरा दल एक बाउर एक विकाय शाला वाला काला मन दुरी वीर वारवा शंकर बेरियांदल माय में glory माय में नमस्कार फरमाए हालेलुया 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 प्रसन्न साब्रस हालेलुया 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 अजननी वसुदेविला यीशु स्पितो दिवाइन ने वचन में नहीं करो में नादवतो गुरु में काले मागे मिथुरने वसुदेविला यीशु स्पितो दिवाइन ने अतिबकाले den feminative adurkale den feminative ai tav pavavan ne अभी आदत नहीं दिया काल की बात करना पापे अबोध के में मिट कराई अब सळया धरीदोर की नबवेट कराई ඔබ වෙන් කරන්නේ ඔබේ මගේ පාපය ඔබේ මගේ අකුසලයයි මේ කාලය ඔබ සුදුට අවබෝධ කරගත දෙයක් අනුව සිතකය මනස සමනය කරගෙන සුද්ධ ජීවිතයක් ගත යුතුයි සුද්ධ ජීවිතය මුලගැන්ට ජීවවත් මනුෂ්‍ය දුර්වලකම් නිසා සමනය කරගන්න බැරි කම නිසා ස්ථිරකාය වචනය සිතවිල්ලේ මනසෙන් පසුබට වීමේ මාත සිතයක් නැතාව වෙනවා ඒවා සීලංග මනසාපේ කියාදී රාජන ප්‍රගුරු මේ කාලේ මේ ගීතික කාලේ මනසාපේ
Maitla Ardegi to Sitaman Ardegi to the Rantent. Aliana Payvari Laban, Rigatala Vigatala Vikare. Shala Dalavira, Dalavigata Lake More, Rigamando. My
नमस्कार के नमस्कार बढ़ दिया तो प्रस्ताव सासुदी स्वामी आत्मा काले उन्याले बेबगे सने के लिए गिरसन बड़ समाधान है बड़ बेकर सिद्धास कासित उन्याले बेपाले बेणु को दिन आकर स्वर्ग बैठी ना बिपियाड़ो बिना में गौरव राज्य में के मध्य स्वर्ग में इतने में माती ये लेकिन आज जीवित वाला पुरवनी में बिरनी में करना कर स्वामी कमांड वार्ता करावेनो ये अंदाज करने का लिए कामावधी लो स्वामी ने भगवान वाट सेव मांगने वाली मुदार पाप मांगना सेव का रोग मांगना सामे दिवादी मालवे गोरे नो मुदनातर स्वामी ने परीक्षा में कहे नो गालो हो गया मर्द बुलान में स्वामी ने भगवान दिव्य नाम में माय मेरे स्वागत ना कर भगवान वाट आप में सफलवान नाम में वचन आशा देना बोध करेगा Bismillah kali billah alhamdulillah nare nare macam mana pita आत्मा संभलने ना होगे आत्मा जीवन में ना होगे आर्थिक आवश्यकता संपूर्ण होना आशीर्वाद करा अरे प्यार नबी उदयान में बाहर आए ये बर्बाद नहीं कर सहोदर समाज साथ में तुलु लाइन वाले सियाला नवाले करा और कारदास दास इंद्र सिलबस्ता एक बस्ता इकान ये बात में डाले करा दिव्य वर्ड कार्य में बाहर बगदास साडवेंटा वेडवेंटा वेडक वेंटा तो मोसस वेंटा ताइदिनाथ राजा सब राज्य विशाल व्यवसा स्वामी वास सुभाष के गौरव ईश्वर ने सब के साथ करा स्वामी ने वे माय में होयन व्याले विपाले बगदास संतनाथ वेड वृंद व्या कर अधिपति का पराक्रम बदारी में अंधा लोग बोला स्वर्ग स्थान साथ में करने पड़ेगा पड़े गुरुदेव राणा सैम के विरोधी अड़िश अड़िश वाले लेकिन आज सरिये सुना में शाप करला पड़ी कर मांगन वाला काट गया वाले पाले नमस्कार में बेना में मोदनो दर्शना मैया दर्शनाटे देव मैया बेना में दास करवे दैट वे स्वर्ग के मुदान दास करवे सिर दिवादी पालवे को आदावे पालवे को ए मधुर वाला हमें आप में कट यीशु के नाम में ये उलट हुए दैट हम ज्ञान करने में मारेंगे भाई रोगी व्यक्ति हुए सोएंटा स्वामी निवास पीड़ा दुख वेदना तर जीवन करायत भगवान उपाय में समाधान दास का महनेयो या मित्र के पास के लोग तर पीड़ा तर ये देता है दास करना क्या में नाले करा हमें देखकर भी नारी का मारे संबंध रे सियलो नगरसा या इसी बण के कांदी रोग सूर्य सात मधुरे कन कोल वाले ने मुदान दुगड़ पीड़ा वड पता है में नमस्कार सनालन दिव्योदय में बारे के बारे आमीन आमीन अद्भुत संगालिया तीन आइए बिना सुधारे स्वामी नवेंगे इन्हीं में बगैर इतने करुणा कर ले किसी के गिरने पर इतने बुढ़ती ना उपस्ताई का करुणा करे आंसू एवर स्थान का तकरार अभी देवी ने दिला प्यादवार मगरों में ये फामुला पिताने का संख्या अपने साथ देवा चले कि नक्शे उदारे आगे नामे नवेन्ने इसमें भी उनकार सर्व बंदारे बड़े देवी तो नामे नवेन्ने इनामे दिवरा अनुप्राय दास का भगवान गाने दानगान बुलवाए मगने बिना डिगी पे अभिदान गाना दानगान दरिया है बड़ बुलवान लेकिन से नमस्कार करा अभी देवी अंडरस्टैंडिंग का प्रशंसा वे या बात देवी ने माय और आप को या बात देवी ने प्रशंसा और आप को या बात देवी ने प्रशंसा
Orang kita apa tu mere prasasa. My me. Right, kita lai. Prasasa. My me. Like. Namaskar. Hallelujah. अब देना सबको गई नेगेटिव सिनेमा साक्षी की अवस्था देना साक्षी दिला तिपुना एक फैली होती है ना सहोदरी को डाल दुकान प्रज्ञा तिपुना राजा नदास कला लक्ष्य गाना मैवेला खंड नदी बड़ा दुखविंदा वेना सोड मगपेनो ममनुगट मारे कार्यदना कियला ඊට මාස දෙකකට ඉස්සරලා උන්වහන්සේ දරව කළා ඒ මාසයේ අන්තිම සතිය වෙනකොට ඔහුට ඒ ජොබ් එක ලැබුණ කම්පැනි DM එකේ කෙනෙක් අද වැඩ කරගෙන යනවා විරසාද සාක්ෂියකට එන්න තියෙනවා නමුත් තාම බැරි නැහැ සමහර විදියට සාක්ෂිය දෙයි වීර කොඩියාණන් ඉලන්දලාට අවස්ථාව දෙනවා ඔබගේ සාක්ෂි තා කෙටියෙන් දරන්න තියෙන කාලයත් එක්ක ඉතා කෙටියෙන් දරන්න අපි වාඩි වෙලා නැගින්නේ නතර वाड़ी करवाला है लेकिन का हमारोई एलिसा साक्षी इकमंट करने रंजला वेदिका अब इकमंट शुद्ध लीवी लेवल टेनो अब केटीएम में साक्षी धराई लघु साक्षिया सहोदरी बौद्ध सहोदरिया उपाधिधारणिया वो कारदर पीड़ा इन केने देव पावले ठाकु ढाले आदले बेतिर साणे गेन ए ता केटीएम बडकिया මගේ සාක්ෂිතා කෙටින් මගේ පවුලේ සමාදානයේ නැතුව පීඩා ගොඩක් පැමිණියා කරන්න දෙයක් නැති වුණා ඊට පස්සේ මෙතන සේවය කරන සිස්ටර් මිනිකා සිස්ටර් කිව්වා අපි කැපවීම් හතක් සතිය හතකින් නොකඩවා කරගෙන යමු කියලා මේ අවුරුද්දේ අවසාන අවුරුද්දේ එහෙම කරගෙන යද්දී කැපවීම කරන්න කාලය දුන්නේ මගේ දෙවියන් වහන්සේ මම ගෙදරට එනකන් දන්නේ කැපවීම කරන්න එනවා කියලා හැබැයි සතිය හත නොකඩවා කැපවීම කරගෙන යන දෙවියන් වහන්සේ කරුණාව දුන්නා ඒ නිසා ස්තුතිවන්ත වෙනවා ඒ වගේම පීඩා ගොඩක් ආවා ඒ පීඩා නැඩගෙන දුමාකාර විදියට කැපවීම අවසන් කරද්දී මගේ සත්‍ය ආපාරේ බිඳවට එන්න ගත්තා ඒකත් ලොකු පීඩාවක් ඉස්තු යාඥා කරලා වතුර දුන්නා තාම මම මේ වතුර දානවා ඒ සියලු දේ ජයගෙන යද්දී මගේ දරුවට පීඩාවක් ආවා පාසලේ එකක් ජය අරගෙන කැපවීම හත අවසන් කරා මගේ දෙවියන් වහන්සේට මම පුදුම විදියට ස්තුති කරනවා ඒ වගේම අද දවසේ මගේ අම්මා තාත්තා මල්ලි අතර දිනා එක දවසේ දේව පාවල දන ගහන්න පළවෙනි දවස් 7යි ඒ සාක්ෂියක් මට මහඟු සාක්ෂියක් මගේ දෙවියන් වහන්සේට මම පුදුමාකාර විදියට හදවතින් ස්තුති කරනවා ප්‍රශංසා කරනවා ගෞරව කරනවා देवा संडास අනේ ආඥාවතුන වතුර දානවා කියව බහිදාන පුළුවන් පළවලට වෙන්න කියලා නෑ වතුර දානවා නෙවෙයි වතුර ඉස්සා ක්‍රියාකලාව විශ්වාසී බලවේගයාගේ පවුලයාගේ සහෝදරයාගේ පුරුෂයා ඔයගේ වෙන් කරන්න යම්මයි කටයුතු කරගෙන යනවා වෙන්න කියලා පුරුෂයාගේ පාර්ශ්වයයි බලපෑම් කළා එලාසේ අද කාලේ තියෙන අපෝ ජීවිත ඊර්දාරු වෙන්න ආසන්නව තියෙන වෙලාවේ දෙවිනාසේ තත්ත්වය වෙනස් කරලා කොඩි වෙන බල කඩලා මලයක් ශාල්ම දුරු කරලා උනාසේ මුදල තියෙන උපන්දායදලයි බාල දරුවට තැලසීමියාව උපන්දායදල ක්ලිනික් යනවා ඒ දරුවගේ ලේකේ තරම් යහපත් නෑ ඒ වගේ දුකේක එක පාල මට්ටමක තිබුණා අද වන විට බේත් ක්‍රමයෙන් නැතර කරගෙන යනවා එච්චිකාගේ සාමාන්‍ය දරුවන්ට පත් වෙමින් තියෙනවා ડોක්ටර්ස්ලා බලලා කියනවා අනිකුත් රෝගී දරුවන්ට වඩා ළමයා සෝයාති ඉදිරියෙන් ඉන්නවා කියලා ආමෙන් මේ දේවාලයට මගේ හරි දේවත් විද්‍යාවක සෝලමයි මේ දෙමු බෞද්ධය උන්වහන්සේගේ නාමයෙන් දිනා දාඩු ගමනය කරනවා කාගේවත් අඩගිරිලක් බලගිරිලක් නිසා නෙවෙයි උන්වහන්සේගේ පාමුලට ඇවිල්ලා වචනයාල ආදවදගේ තු විශ්වාස කිරීමෙන් අනවින කොට විනවලින් මිදිලා තියෙනවා අවුල් අකරවල වලින් මිදිලා තියෙනවා විසරියන්න ගිය පවුලේ වාලක් හැඩද වාසය කරනවා දෙවියන් වහන්සේ ඔහුගේ ඉදිරි ජීවිතයට අදකසල ආරක්ෂාව දී තිබෙනවා දැක්නා කියලා පායමේ හalleluya රාසසා
Gauravide Padavine Brasa Savio. Hallelujah, hallelujah, hallelujah. Biamnya Gurma Santa Pinsavan and other Teru Mandishat and Mamalesi. Agapenwant Gila Hadavat Pirana Karana. Hallelujah. Brasa Sabrasa Sabrasa Sada Pirana Karana. Like the like the like the like the like the like. Radhe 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 Radhe. Amen. Our people are going to be our answer. Yes, we must now in our Bible get it. Our lesson of thought may have thought. Bible is read the Sunday of the Sabbath day, but a warm is also the day. We are gathering up here on the front of the son of the Lord in a prayer. We are gathering up on the staff of your Bible game.
දැනගන්න මේක ඔබේ පාපය ඔබ කන්ට්‍රෝල් කරනවා. நீங்கள் எந்த ஊழியத்தை செய்தாலும் உங்களுடைய பாவம் உங்களை අද ඒකට මම கட்டுப்படுத்தும். දේශනා කරන්න යන්නේ නැහැ. ලබන සතියේකට බලමු අපි. நாங்கள் அடுத்த கிழமை இதை பார்ப்போம். අපි දේ වචන ඉක්මනට යනවා. හිතෝපදේශ දහම්. හිතෝපදේශ පොතට අපි එනවා. நாங்கள் நீதிமொழி புத்தகத்துக்கு வருவோம். 11 වෙනි පරිච්ඡේදය. 11வது அதிகாரம். රෝස පාට ඇට්ට දාලා ඉන්න සහෝදර නැගිටින්න. සුදු පාට වේල් එක දාලා ඉන්න කෙනා. රෝස පාට ඇට්ට දාලා ඉන්න කෙනා. වාන් කාලෙක ඉඳලා කලවක ඇනොද කියන එක. කලව අකුලේ හොන්දේ ආන. වේදනාවක් එක්කම කාලෙක ඉඳලා වටේනවා. අගින ගෑනවා. ඔය දින්නේ සහෝදරේ. මොකද හරි මට මතක නැහැ. විශ්වාසයෙන් ඉන්නවා ගෙදරට ගුරු හොමක් කරලා මෙවරේට යම් කිසි දේවල් ලියලා ඉවරයි. මම කියන ගෑනවද? මම කියන ගෑවුණද? ගෙදරට ගුරු හොමක් කරලා මෙවන විට ඔයගොල්ලන්ගේ ජීවිත වලට යම් බන්ධනයක් කරලා අවසන්. මම කියන ගෑනවද? ඒ බලපෑම නිසා මේ දවස්වල ගෙදර ආපුල වියපුලක් තියෙන්නේ. ව්‍යාගාදී ඛණ්ඩසන සිල්ලක් නෑ. මම කියන ගෑනවද? ඉන්දියාවේ නෑ මා පියුලක් ගෙදර තියෙන ඉවරලා යම් කරගන්න වාඩි වෙන්න. හොඳයි දෙවියන් සුබට ආශිර්වාද කරයි. தேவன் உங்களுக்கு ஆசீர்வதிப்பார். இது உபதேශ 11. நீதிமொழி புத்தகத்தில் பலகனி பாலே. 1வது வசனம் சொல்கிறது. මේ වචනේ පොසානේ මොනවද? தேவனுடைய வசனம் சொல்வது என்ன? ஒருතරා දෙවියන් අසර පිළිකුලක්. ஆண்டவர் களவு செய்வது ஆண்டவருக்கு ஒருතරා දෙවියන් අසර පිළිකුලක්ලු. களவு செய்வது ஆண்டவருக்கு හරිකලක් පඩිකට දෙවියන් අසර ප්‍රසායන නැහැ. ஆண்டவர் சரியாக இருப்பதற்கு நிறைக்கல்லாக இருக்கிறார். මේ වචනේ පොසනවා හොරතරාදි. கனவான ස්වාමීන් පිළිකුලක් කිය. ஆண்டவருக்கு அருவருப்பாகவும் ඒ இருந்தோம். හරිකලක් පඩියට මොකද ප්‍රසන්නයි. சரியான நிறைக்கல்லுகளுக்கு ඔබ කල්පනා කරේ මම බිස්නස් කරන්නේ නැහැ. நீங்க நினைக்கலாம் நான் வியாபாரம் செய்வது ඔබ වෙළඳාම් කරන්නේ නැහැ. நீங்க வியாபாரம் කරන්නේ නැහැ. நீ வேலை செய்யாமல் ඔයද මල්ලක තරාදියා. எங்க எனக்கு தராஜு ඔබ கேட்க දැනගන්න මෙන්න මේක. நீங்க பாருங்கள் இது. මනුෂ්‍ය හැම මනුෂ්‍යයෙකුටම තරාදියක් තියෙනවා. எல்லா மனிதருக்கும் தராசுகள் இருக்கிறது. ඒ හදන මේ තරාදියේ அந்த தராசிலே දෙපැත්තක් තියෙනවා. இரண்டு பக்கம் ඒ இருக்கிறது. පැත්තට හරි කලන් පඩිය දාද්දී ஒரு பக்கத்திலே அந்த கல்லுகளை போடும்போது ඔකට දානකොට හරි කලන් පඩිය. சரியான கல்லை போடும்போது ඔබ දකුණු පැත්ත කොහොමද තියෙන්නේ? அடுத்த பக்கம் எப்படி இருக்கிறது? ඒ කලන් පඩියට සමාන්තරවද තියෙන්නේ? அதுக்கு சமானமாக ඔබ இருக்கிறது. දකින්නවා 500ක කිලෝ එක යමක් පිරද්දී நீங்க ஒரு கிலோ ஒரு 500 இருக்கும்போது එක පැත්තකට ඒ පඩි දානවා නැත්නම් ඒකේ කිරුමේ මිනුම් දානවා. நீங்க ஒரு பக்கத்திலே தராசு கல்லுகளை අනිත් போட்டு පැත්තට ඒ කිරණ දේ දානවා. அடுத்த பக்கத்திலே சாமானை போட்டார். ඒක සමාන්තරව තියනවා නම් அது சமானமாக இருக்குமான ඒක සමාන්තරව තියනවා නම් அது சமானமாக இருக்குமான ඒ හරි කලන් පඩි වලට ඒ ද්‍රව්‍යමය දේෝ ඒක මොනවාර දෙයක් එක සමාන්තරව තියනවා නම් ඒක තමයි නියම මිනුම. அது சரியாக சமானமாக இருக்குமான அதுதான் சரியான ඔබ දන්නවද අඩුත් නැති වැඩිත් නැති මිනුම තමයි දෙවිනාසගේ වචන. ஆண்டவர் குறைவு මේක நிறைவு ඔසවලා කියන්න මේක තමයි නියම මිනුම කියලා කියන්නේ. இதுதான் சரியான நீரே என்று சொல்லுங்க. වාස්තු දෙන මිනුම නෙවෙයි. ஆண்டவர் பாஸ்டர் දේවදාසයෝ කියයි ඔබ යම් කාරණයකට දේවපාම වලට එද්දී நீங்கள் வேണ്ട சபைகள் ඔබේ කාර්යයක් ඔබේ ප්‍රශ්නයක් ඔබේ ගැටලුවක් ඔබේ රෝගයක් உங்களுடைய பிரச்சனைகளை ඔබගේ රටේ යමක් ඔබගේ කසාදයක් உங்களுடைய திருமணமோ ඔබගේ මොනවා හරි දෙයක් සම්බන්ධව எதாக இருந்தாலும் දේවදාසයෝ මොනවා හරි කියන්න පුළුවන්. தேவதாசர்கள் ஏதாவது ඒක சொன்னால் නම් අඩි හරියන්නේ නැහැ. அவர்களுடைய நிறைகள் சரி வராது. හරි ගලන් පටිය තමයි දෙවිනාසගේ වචනේ. சரியான நிலையான தான் ஆண்டவர் ඒකෙන් අපිට එක එක උපදෙස් දෙයි. ஒவ்வொரு உபதேசம் ඒ கொடுக்கிறார். උපදෙස් ඔබගේ ප්‍රශ්න නිරාකරණය කරන්න සමත් වන්නේ නැහැ. அந்த உங்களுடைய பிரச்சனைகளுக்கு ඔබගේ ප්‍රශ්න சரியான විද්‍යාවට විසඳගන්න ඕනද? உங்களுக்கு அதுகளை ඔබගේ ප්‍රශ්න විද්‍යාවට ඉවර වෙන්න ඕනද? அது உண்மையாகவே நிறுத்த வேண்டுமா? අඩුත් නැති වැඩිත් නැති හරි කලන් පඩියට අපේ හදවත අපි ඉඩාරින්න ඕන. நாம சரியான நிறைකල්களுக்கு இடம் கொடுக்க බයිබලයේ வேண்டும். කියන හොරතරා ත්‍රිනාසන පිළිකුලක්. நான் பார்க்கிற கனவான හොරතරාදී කියන්නේ වංචාව, வஞ்சகமானது, බොරුව, பொய்யானது, හැවටීම, பயமாற்றுவது, උලාව. அவர்களை මොකද வஞ்சகப்படுத்துவது. හොරතරාදී කියලා කියන්නේ? நாம වංචාව. වංචාව මාතේ කියන්නේ වංචාව, බොරුව, රැවටිල්ල, උලා කිරීම. ඔබගේ ජීවිතයේ මේ වගේ දේවල් තියෙනවද? உங்களுடைய வாழ்க்கையில இப்படிப்பட்ட ஒன்று இருக்குமா? රැවටන්න උත්සාහ කරන මිනිස්සු. நீங்கள் රැවටන්න උත්සාහ කරන දෙවියන්වහන්සේද? நீங்க தேவனை රැවටන්න උත්සාහ කරන එකවද? அவர்கள் யாரையும் ඒ කියන්නේ ඔබ හොරතරා
ජාතිකාරයෙක්. நீங்க களவு தராசுகளை ඒ ජීවිතේ බොරුව තියනවද? உங்களுடைய வாழ்க்கையில போய் ඔව්. இருக்குதா ඒ හොර තරාදීගේ ලක්ෂණ. அதுதான் களவான වංචාවක් තියනවද? வஞ்சகம் இருக்குமானா අපි කොච්චර අවංකද? நாங்கள் எவ்வளவு දෙවියන් වහන්සේ කොච්චර අවංකද? ஆண்டவர் எவ்வளவு உண்மை உள்ளவர் මනුෂ්‍යයන්ට කොච්චර අවංකද? மனிதருக்கு எவ்வளவு உண்மை අද உள்ளவர் ගොඩක් අය උත්සාහ කරනවා දෙවියන්ට අවංක වෙන්න. நிறைய பேர் ஆண்டவருக்கு உண்மையா இருக்க දෙවියන්ට நினைக்கிறாங்க අවංක වෙන්න නම් ඔබ පළමුව ඔබත් ඒ ගන්නලු කරාට අවංක වෙන්න ඕන. நீங்கள் உங்களுக்குள்ளாக கொடுக்கல் வாங்கல்களை ඊදේ ගන්නලු වලට අවංකද කියලා බලන්න. எத்தனை பேர் கொடுக்கல் வாங்கலுக்கு உண்மையாக ඊදේ ගන්නලු இருக்கிறீர்கள் වලට අවංකද? எத்தனை பேர் உண்மையாக இருக்கிறீர்கள் ඔබ කාගෙන් හරි නෑක් ගත්තාම ආවල් දවසක් දෙන්න ආවල් වෙලාවට දෙන්න සහෝදරිය මට මෙච්චරක් දෙන්න. நீங்கள் யாரையாவது எனக்கு இவ்வளவு சொல்லி கொடுங்கள் என்று අච්චරක් கேட்டீர்கள் දෙන්න. அவ்வளவு கொடுங்கள் என்று අරක දෙන්න මේක දෙන්න මම ගෙනල්ලා දෙන්න. நான் அதை இதை வாங்கி தருகிறேன் என்று ඒව சொல்லியிருக்கிறேன் ගත්ත කීදෙනෙක් තාම ඒව ගෙවලා නැද්ද? எத்தனை பேருக்கு அதை கொடுக்காமல் ඒව இருப்பீர்கள் ගෙවන වෙනකොට සභාවට ඔටු පයින්නවද? நீங்கள் இந்த சபையில இருந்து வேறு සමහර சபையில ගොඩක් ලේසිම මාර්ගය තමයි මේ ගොඩක් මම දකින්න එකක් දෙයක් තමයි. அவர் காண்கிற ஒரு ඉතුරු සභාවල ගොඩක් මේ මුදල් වංචාවල් වෙනවා. நிறைய கிறிஸ்தவ சபைகளில் சல்லி பிரச்சனைகள் வருகிறது අඩාගෙන වැළපීගෙන ඉන්නේ. அவர்கள் அழுது අනේ මට ළමයාට ගොඩක් අමාරුයි. தன்னுடைய අසාධ්‍යයි. அவருக்கு நோய் මම வாய்ப்பட்டிருக்கிறார் කිසියම් මුදලක් ගත්ත මට ඒක බේර ගන්න බෑ දැන් මම උත්සාහය ගෙනියන්න යන්නේ මාව. எனக்கு சல்லி கொடுத்தவர்களை අනේ මට ඒක බේරෙන්න විදියක් නෑ මට පිටින් වෙලා මට මෙච්චර ගාණක් දෙන්න. எனக்கு உதவி செய்து இவ்வளவு முதல் கொடுக்கல ඉතින් ගොඩක් අදාන අය ඉතුරු වෙලා අනුකම්පා කරලා මොකද කරන්නේ? நிறைய பேர் அவருக்கு ඉල්ලන ගාණ දෙනවා. ආවල් ගාණ දෙනවා කියලා කියනවා. நான் கொடுப்பேன் என்று ඒ சொல்லி කාලේ වෙනකොට එයා සභාවෙත් නෑ බලන්න. அவர் அந்த சபையில் එයා සභාවෙත් නෑ හොයන්න. அவர் பார்க்கிறதுக்கு අපි முடியாது කීදෙනෙක් මේ වගේ තත්ත්වයන් වල ඉන්නවද? நாங்கள் எத்தனை பேர் இப்படி මේක මතක තියාගන්න. බයිබලයේ එක පදයක් තියෙනවා. வேதாந்தத்தில் පළවෙනි சொல்லுகிறது යෝහන් පත්‍රයේ අවසාන පරිච්ඡේදය. அது யோவான் புத்தகத்திலே බයිබලයේ පොළසන්නේ මොනවද? வேதம் சொல்வது என்ன දෙවියන්ට වෙන මනුෂ්‍යයාට ප්‍රේම කරන්න බැරි කෙනාට නොපෙන්න දෙවියන්ට ප්‍රේම කරන්නේ කොහොමද? ஆனாத காண்கிற மனிதருக்கு மேல் அன்பு செலுத்தாமல் காணாத ඔබ විවාහ කරලා ඔබේ පුරුෂයාට ප්‍රේම කරන්න බැරි නම් ඔබ භාර්යාවක් විදියට நீங்கள் உங்களுடைய கணவன் மனைவிக்குள்ளாக அன்பு පුරුෂයාගේ செலுத்த ඕමනේ එපාකම් බලන්න බැරි නම් கணவருடைய එයාගේ අවශ්‍යතාවයන් කරන්න බැරි නම් அவருடைய தேவைகளை பூர்த்தி செய்ய முடியாது එයාගේ යුතුකම් කරන්න බැරි නම් அவர்களுடைய தேவைகளை එයාට වියුතු ප්‍රේමය ඔබ දක්වන්න නැතිනම් நீங்கள் அவருக்கு அன்பு ඔබ செலுத்தாமல் කොහොමද දෙවියන්ට ප්‍රේම කරන්නේ? நீங்கள் எப்படி அடுத்தவர்கள் අද මම දන්නේ සමහර භාර්යාවෝ ඉන්නවා තමන්ගේ දරුවෝ පුරුෂයාට ප්‍රේම කරන්නේ නැහැ. இல்ல மனைவிமார்கள் இருக்க தன் கணவருக்கு அன்பு செலுத்துவதில்லை පුරුෂයාගේ ඕමනේ එපාකම් බලන්නේ නැහැ. கணவருடைய தேவைகளை ඒ වුණාට රටවටේ සේවාවලට යනවා. அவர்கள் අලුත් ආත්ම දිනන්න යනවා. வேறு புதிய ஆத்மாக்களை கொண்டு வருகிறார் නමුත් තමයි ඉතර ඉන්න පුරුෂයාට ප්‍රේම කරන්නේ නැහැ. அவனுடைய வீட்டில் இருக்கிற கணவர் සමහර තමන්ගේ භාර්යාවට ප්‍රේම කරන්නේ නැහැ. அவனுடைய மனைவிகளுக்கு அன்பு செலுத்துவதில்லை ඔබ මැරෙනකොට කිව්වේ அவர் சொன்னார் ඔබ කණ්ඩේ ඉස්සර ඔබේ මෙණියට පළමුවත් බෙදලා තියපන්. அவர் சொன்னார் அவருடைய முதல் ඇද අවුරුදු 20 යනකොට ඒව කොහෙ ගියත් දන්නේ නැහැ. ඒව හොයන්නත් නැහැ සමහරවගේ ජීවිතවල. தன்னுடைய வாழ்க்கையில அது செய்ய முடியாமல் இருக்கிறார் රට ගෙදරකට කෙනෙක් ආවොත් නැහැ. ගෙදරදෙක් නැත්තම් මිත්‍රයෙක් ආවොත් පුරා කියලා පැනගෙන සංග්‍රහණ කරයි. அவர் வீட்டுக்கு யார் வந்தால் அவர்களை தேடி அவர்கள் බලන්න අදාන ඔබ කොතනද ඉන්නේ කියලා බලන්න. நீங்கள் எங்கே இருக்கிறீர்கள் என்று பாருங்கள் ඔබ වදිනකොට ඔබගේ පුරුෂයාට භාර්යාවට තිබෙන ප්‍රේමය දැන් ඔබ ළඟ තියෙනවද? நீங்கள் திருமணம் செய்யும் போது இருந்த அன்பின் එයා ඕමනේ එපාකම් බලනවද? அவருடைய தேவைகளை සල්ලි නැත්තම් විතරද මහත්තර ප්‍රේම කරන්නේ? நீங்கள் அந்த நாள் மாத்திரம் රස කෑමක් ඇදුවා විතරද නෝනට ප්‍රේම කරන්නේ? நீங்கள் ஒரு நாள் மாத்திரம் அன்பு செலுத்துகிறீர்கள் දෙවියන් වහන්සේගේ වචනේ මොනවද කියන්නේ? தேவனுடைய வசனம் என்ன சொல்லுகிறது වෙන සහෝදරය ප්‍රේම කරන්න බැරි නම් நீங்கள் ඔබේ නව දෙවියන් ප්‍රේම කරන්නේ කොහොමද? ஆனாத தேவனுக்கு எப்படி அன்பு ඔබ කොතනද செலுத்துகிறீர்கள் ඉන්නේ? நீங்கள் எங்கே இருக்கிறீர்கள் වංචාවක ඉන්නේ. நீங்கள் வஞ்சகம் රැවටිල්ලක செய்கிறீர்கள் ඉන්නේ. ஏமாற்றத்தோடு இருக்கிறீர்கள் බොරුවක ඉන්නේ. பொய்யாக இருக்கிறீர்கள் උලා වෙලා ඉන්නේ. நீங்கள் வஞ்சித்து මෙතනින් ඔබ එළියට එන්න ඕන. நீங்கள் இந்த இடத்தை ඔබගේ පුරුෂයාට ඔබට ප්‍රේම කරන්න බැරි නම් உங்களுடைய கணவருக்கு அன்பு ඔබේ භාර්යාවට ඔබට செலுத்த ප්‍රේම කරන්න බැරි නම් உங்களுடைய மனைவிக்கு அன்பு செலுத்த ඔබ කරන සේවය නිෂ්ඵලයි. நீங்கள் செய்கிற බයිබලයේ කියනවා යමෙක් ප්‍රධාන කොට යමෙක් ප්‍රධාන කොට යමෙක් ප්‍රධාන කොට තමන්ගේ පවුලේ ආයුතුකම් ඉස්ස කරන්නේ නැතිනම් உங்களுடைய குடும்பத்தாருடைய தேவைகளை එයා பூர்த்தி செய்யாவிட்டால் ආරෙකට නරකයි. அவர் ஆண்டவரை ஏற்றுக்கொள்ளாதவர்களுக்கு மேலாக අදාන්න නැති කෙනෙකුට නරකයිලු. ஆண்டவரை ஏற்றுக்கொள்ளாதவர்களுக்கு மேலாக ඒ නිසා මේකේ අවධානය යොමු කරන්න. நீங்கள் இதுக்காக அவதானம் ඒ செலுத்துங்கள் වචනේ කියනවා අදාන කෙනෙක් ප්‍රධාන කොට நீங்கள் முதலாவதாக තමන්ගේ පවුලේ යුතුකම් ඉටු කරන්නේ නැතිනම් அவனுடைய குடும்பத்தாருடைய එයා දේව தேவைகளை සේවය කරලා යනුන්ට දේශනා කරයි. அடுத்தவர்களுக்கு பிரசங்கித்து යාඥා කරයි යම් කුදුරු කරයි. பிசாசுகளை
කෙනාට ප්‍රේම කරන්න දිනවද? நீங்கள் காண்கிறவர் கண்டு செலுத்தாவிட்டால் බයිබලයේ 1 තිමෝති ஒன்றாம் හතරවෙනි පරිච්ඡේදය අටවෙනි පදය எட்டாம் வசனம் එතන ඇවිල්ලා ගැහුවට වැඩක් නැහැ. நீங்கள் එතන எவ்வளவு ඇවිල්ලා ආත්මේ පිරුණාට වැඩක් නැහැ. உங்களுடைய ஆத்மா ආත්මේ පිරෙන්න පුළුවන් සමහරුන්ට. சில பேர் ஆத்மா අගපාන්න පුළුවන් සමහරුන්ට. சில பேர் රඟපෑමෙන් ඔබට ලැබෙන දෙයක් නැහැ මිත්‍රයා. அவர்களுக்கு செய்ய முடியாது රඟපෑමෙන් ඔබට ලැබෙන දෙයක් නැහැ. ඔබට ලැබෙන්නේ හොර කරාදියක් ඇති කෙනෙක් සරවටියම විතරයි. உங்களுக்கு நடிக்க முடியாது ஏனென்றால் බලන්න කොතරද ඉන්නේ කියලා බලන්න. ප්‍රේම කිරීම ගන්නදනවා. நீங்கள் அன்பு பிரேம கிரீம கண்டனுவோ. இருக்கிறது. ගන්නදනවා. அது கொடுக்கல் வாங்கலாக இருக்கலாம் ඊළඟ ඔබ ගන්නදෝ අරකට දීලා තියෙනවද? எத்தனை பேர் இந்த දෙන්න බැරි වුණා නම් දෙන්න ඕන කාලේ අඩු ගානේ ගිහිල්ලා අනේ සහෝදරයා සහෝදරිය මට මේ ගෙවන්න බැරුව ගියා. මම ලැජ්ජ වෙනවා. මම ඉක්මනට ගෙවනවා කියලා පොරොන්දු වෙලා තියෙනවද? எத்தனை பேர் கொடுக்க முடியாவிட்டால் அண்ணன் நான் இதை தருகிறேன் ඕල් කරනකොට ෆෝන් වහගෙන ඉන්නේ. நீங்க கோல் பண்ணும்போது போனை மூடி ගෙදර ගියාම ගෙදර ඉන්නවා හැංගිලා ඉන්නේ. நீங்க வீட்டில இருந்தால் ஒளிந்திருக்கிறீர்கள் ඔය අන් භාෂා කාටද කරන්නේ අපි? நாங்கள் அந்நிய ඔය பாஷை ආඥා කාටද කරන්නේ අපි? நாங்கள் ඔය නමස්කාර කරන්නේ කාටද අපි? அதிகாரம் හොරදාරිය හොරතරාදේ ගැටුවනේ කරන්නේ. நாங்கள் களவான தராசு ඒ செய்கிறோம். ඔබගේ ආණ්ඩ ස්වර්ගයට යන්නේ කොහොමද? உங்களுடைய குரல் ஆண்டவருக்கு අවකම සැබෑ කමක් තමයි ඕමව රකින්න යන අපි කියවගේ ஆண்டவர் තාවලි. நன்மை என்ன உண்மையும் தான் මගේ ஆண்டவர் සත්‍යවාදිකම් මගේ අවකම රකීවා. என்னுடைய சத்தியமும் என்னுடைய உண்மை ඔබ රකින්නේ සත්‍යවාදිකමයි. நீங்கள் இருப்பது சத்தியம் සත්‍යතාවයේ නම් ජීවමාන දෙවියන්ගේ වචනයයි. சத்தியம் என்பது ஜீவனுள்ள ඒවෝ පරසන්නාදය ඉදිවර වෙනවා වගේ සරෙන්ද. සත්‍යතාවයේ උන්වහන්සේගේ වචනයයි. சத்தியம் என்பது ஜீவன் ආගේ සැබෑම ජීවන යේසු. ஆண்டவரே සැබෑම ඔබ දැනගන්නවා සැබෑම නිදහස් කරන්නේය. உண்மையை வெளிப்படுத்தும் යෝන් 14:6 අනේ කාලේ නෑ කට්ටක් ගාලා මං කියාගෙන යනවා මට කාලේ නෑ කට්ටක් ගාලා මං කියාගෙන යනවා. நாங்கள் இதை சீக்கிரமாக சொல்லி முடிக்கிறோம் සැබෑම ඔබ දැනගන්නවා සැබෑම නිදහස් කරනවා. உண்மையை அறியும்போது සත්‍ය උන්වහන්සේගේ වචනයයි. சத்தியம் தேவனுடைய வசனம் සත්‍ය යේසු. சத்திய இயேசு සැබෑම ජීවමාන දෙවියන්ගේ වචනයයි. உண்மையான தேவனுடைய යෝහන් வசனம் 8:31 யோவான் 22:32 ඔව් සැබෑ වචනේ ආලා යා වචන ඉස්පිලා කල්පිලා කොම්බෝ අල්ගිල්ලා නාරින කෙනෙක් ලෙස අවංග කෙනෙක් විදියට நாங்கள் உண்மையாக ஆண்டவருடைய வசனத்தை குறையிலே ඔබ ක්‍රියා කරනවා නම් ඔබගේ අවංගම ඔබගේ සැබෑකම ඔබ රකින්න. நீங்கள் உண்மையாக உண்மையை මගේ මිත්‍රයෝ බවංගද நீங்கள் எவ்வளவு ඔබ කී පාරක් එකම පාපේ ගැන ස්ථවිර වෙලා තියෙනවද? எத்தனை தடவை போட்டு එකම පාපේ කියලා තියෙනවද? எத்தனை நாள் මගේ අතින් මේ පාපේ සිද්ධ වුණා. ஆண்டவரே මට සමා වෙන්න. මම අතින් මගේ අතින් මේ පාපේ සිද්ධ වුණා මට සමා වෙන්න. என்னுடைய கையில இந்த මගේ අතින් මේ පාපේ සිද්ධ වුණා සමා වෙන්න. என்னுடைய கையில் இந்த பாவம் අපි එකම පාපේ ගැන අවුරුදු කීයක් ස්ථවිරලා තියෙනවද? எத்தனை நாள் நாங்கள் அதுக்காக மன்னிப்பு கேட்டிருப்போம் මම මේ පාපේ කළා කරන්නේ නැහැ. இனிமே நான் මම මේ පාපේ කරන්නේ නැහැ. நான் இந்த මම பாவத்தை මේ පාපේ අතාරිනවා. நான் இந்த பாவத்தை අනේ මට සමා වෙන්න. எனக்கு மன்னிப்பு අඬලා වැළපිලා අපෝටු පෙරලා நீங்க கண்ணீர் අස්තවිලි වෙනවා. நீங்கள் බලන්න අවුරුදු කීයක් ඒකම කරගෙන යනවද කියලා බලන්න. ඒකම කරා යනවද කියලා බලන්න ඔබ. எத்தனை நாள் நீங்கள் அதிக செய்து கொண்டு ඔව් ඔබේ අවංකම මොකද වෙලා තියෙන්නේ? எங்கே உங்களுடைய உண்மை ඔව් ඔබගේ අවංකම. எங்கே ඔබට உங்களுடைய පේනවද? බලන්න හරි කලන් පඩියක්ද? ඔර පඩියක්ද තියෙන කියලා බලන්න දැන්. உங்களுக்கு சரியான கல்லா இருக்கிறது හරි කලන් පඩියක් නැත්නම් මුන්දිර වැඩේ කරන්න එපා. சரியாக நீங்கள் ස්වාමීනි මම මේ පාපේ කළායි කරන්නේ නැහැ. நான் இந்த பாவத்தை செய்ய மாட்டேன் ඔබ ඒක කරන තුරු ඔබ ළඟ හොර පඩියක් තියෙන්නේ. நீங்க சரியாக හොර செய்ய පඩියක් තියෙන නිසා மாட்டீர்கள். හොර පඩියක් තියෙන නිසා ඔබට ආරක්ෂාවක් නැහැ. நீங்க களவாட ඔබට සුවපත් නැහැ. ඔබගේ ඇදහිල්ල කොටේ යමක් ඔබට නැහැ. விசுவாசம் நிறைந்திருக்காமல் ඔබගේ இருக்கிறது. පුරුෂයාට කොච්චර අවංකද භාර්යාවක් විදියට? நீங்கள் எவ்வளவு உங்கள் கணவன் மனைவிக்கு ඒ භාර්යාවට පුරුෂයාට කොච්චර අවංකද? நீங்கள் உங்களுடைய ඔබ பிள்ளைகள் අම්මා තාත්තා කෙනෙක් ලෙස ඔබගේ දරුවෝ දැන කොච්චර අවංකද? உங்களுடைய தாய் தகப்பன் உங்களுடைய பிள்ளை ඔබ දරුවෙක් කෙනෙක් ලෙස ඔබගේ අම්මා තාත්තට කොච්චර අවංකද? நீங்கள் உங்களுடைய தாய் தகப்பனுக்கு எவ்வளவு உண்மையாக இருக்கிறீர்கள் බලන්න ඔබ ළඟ ඔබ අවංක නම් ඔබ හරි කලන් පඩියක් දිගට අවංක කෙනෙක් ඔබ. நீங்கள் உண்மையாக இருக்கிறாரா එහෙම சரியான නැත්නම් ඔය හැම කෙනෙක් ළඟ තියෙන හොර පඩි තියෙන. களவு படிக களவு கல்லுகளாக நீங்கள் இருக்க வேண்டாம் ඔබ කී දෙනෙක් ඔබට ඔබගේ සේවය ලබන අයට අවංකද? நீங்கள் உங்களுடைய ஊழியர் செய்கிறவர்கள் මේ எத்தனை සභාවේ සේවය ලබන අයට කී දෙනෙක් මේ සභාවේ අවංකද?
ජීවිතවල එක එක දේවල් දෙවියන්ට මනුෂ්‍යයන්ට අඳුරන ජීවත් වෙනවද? එතන නානවලු ආ මනිදර්ක ආඩර්ක උම්මේ ඔබ හිතන්නේ ඒව දැක්කේ නැහැ දන්නේ නැහැ කවුරුත් කියලා නෑ දෙවියන් වහන්සේ දැක්කා. நீங்க யாருக்கு பிரியாணி ඔබ අවුරුදු ගණන් ඉලාර විඳි අවුරුදු ගණන් යාඥා කරයි ධන ගායන යාඥා කරයි ඇල් වතුර යාඥා කරයි උණු වතුර යාඥා කරයි ඉලාර යාඥා කරයි වතුර නැතොත් යාඥා කරයි நீங்க சுடுதனியா பச்சதனியா எது உம்மே සේරම හොඳයි. எதாக இருந்தாலும் හැබැයි ඔබගේ හොර පඩිය නරකයි. நீங்க இருந்தாலும் හොර පඩිය නරකයි. குறையாக இருக்கிறது ඊතනේ කවංකද කියලා බලන්න ඔබ ඔබට. எத்தனை பேர் உண்மையாக இருக்கிறீர்கள் ඊතනේ ඔබ ඔබට අවංකද කියලා බලන්න. நீங்கள் எத்தனை பேர் உங்களுக்கு உண்மையாக ඊතනේ இருக்கிறீர்கள் මම මට අවංකද? நான் எனக்கு உண்மையா මම ආවන්නට අවංකද? நான் மற்றவருக்கு உண்மையா අපි කොහොමද මිත්‍රයා පොළවේ පේන අනිත් අයට පේන අයට අවංක වෙන්නේ නැතුව දෙවියන්ට අවංක වෙන්නේ? நாங்கள் எப்படி மற்றவருக்கு உண்மையாக இருக்காவிட்டால் தேவனுக்கு உண்மையாக இருப்போம் පේන අයට ප්‍රේම කරන්න බැරි නම් කොහොමද දෙවියන්ට ප්‍රේම කරන්නේ? காண்கிறவர்களுக்கு உண்மையாக இருக்காவிட்டால் காணாத පේන අයට අවංක වෙන්න බැරි නම් කොහොමද නොපෙනෙන දෙවියන්ට අවංක වෙන්නේ? காண்கிற மனிதருக்கு உண்மையாக இருக்காவிட்டால் අය காணாத බැලේ නිසා தேவனுக்கு තමයි යවන්ට මහන්නේ. ஆண்டவர் யோவான் அதைத்தான் පේන கேட்கிறார் අයට ප්‍රේම කරන්න බැරි කෙනාට කොහොමද නොපෙනෙන දෙවියන්ට ප්‍රේම කරන්නේ? காண்கிற மனிதருக்கு உண்மையாக இருக்காவிட்டால் காணாத தேவன் අමුතුද පදේ පළවෙනි යවන්ට පතරේ 14 වෙනි පරිශීලනය. நாங்கள் 4வது அதிகாரத்தில் පළවෙනි යවන්ට 4 1வது யோவான் 4வது அதிகாரம் 20 වෙනි පදය 20வது வசனம் දෙවියන් වහන්සේට ප්‍රේම කරමි කියා. தேவனுக்கு அன்பு செலுத்துகிறோம் என்று ඔබගේ சொல்லுங்கள் සහෝදර වෛර කරේ නම් ඔබ අනුකාරී. உங்களுடைய சகோதரருக்கு வைரம் ඔබ දෙවියන්ට ප්‍රේම பண்ணுவது කරන්නේ කියාගෙන ඔබ කෙනෙක් තරහයි ඉන්නේ. நீங்கள் மற்றவர்களுக்கு நீங்க கோபமாக இருக்கும்போது ඒ බැලුවට එක එක තරහයි. நீங்கள் பார்க்கிற பார்வையில බයි දෙවියන්ට කියනවා මම ඔබට ආදරේ. ஆண்டவர் මම ඔබට ප්‍රේම කරනවා. ஆண்டவர் உங்களுக்கு அன்பு නව තාලුක ගෙදර ඇත්තක තරහයි. நான் மற்றவர்களுக்கு ගෙදර ඇත්තක තරහයි. வீட்டாரோட கோபம் දවසක් පටන් ගන්න තැන ඉඳලා நான் காலையில எழுப்புகிற கோபம் ඉන්නේ ආරෙන් එක අර කබරට දාපු අබදාලා වගේ පුකුරු ඉන්නේ. நாங்க காலையில கழுகுகளை போட்டு ආ දෙවියන්ට බලගෙන ඉන්නේ. நாங்கள் மற்றவர்களை හරිනවා දොස් කියනවා මුනුනවා කුඳුරනවා நாங்கள் பேசிக்கொண்டு அவர்களை திட்டிக் கொண்டு අය බලේ இருக்கிறோம் කියනවා දෙවියන් වහන්සේ ප්‍රේම කරන්නේ කියා තමගේ සහෝදරට වෛර කරන්නේ නම් ஆண்டவருக்கு அன்பு செலுத்துகிறோம் என்று சொல்லி ஓ, வருவாரே. வைரப்படுகிறார் ආ නිසා තමාදුරු සහෝදරට වඩා ප්‍රේම කරන්න බැරි නම් தன்னுடைய சகோதரருக்கு அன்பு செலுத்த முடியாவிட்டால் වෙන කෙනාට ප්‍රේම කරන්න බැරි නම් காண்கிறவருக்கு அன்பு செலுத்த ඔබට දෙවියන්ට முடியாவிட்டால் ප්‍රේම කරන්නේ කොහොමද? ஆனால் தேவனுக்கு அன்பு செலுத்துவது எப்படி අනේ වගේ තමයි අපි කියන එකට අවංකමත් එහෙම තමයි. எங்களுடைய உண்மையும் அப்படியே ඔබ வாங்க දෙවියන්ට කියපු දේ ඔබ කළාද? தேவனுக்கு சொன்னதை நீங்க මම මේ දේ செய்வீங்க කරනවා ස්වාමීන් කිව්වා ඒ දේ කළාද? நான் இதை செய்வேன் என்று தேவனிடம் අවංකද சொன்னதை කියලා බලන්න. எத்தனை பேர் මම පාන්දර නැගිටලා යාත්‍රා කරනවා කියලා පොරොන්දුනේ කළාද? நான் காலையில எழுப்பி මම ஜெபம் මෙතන යාත්‍රා කාලේ කරනවා කියලා පොරොන්දුනේ කළාද? நான் இவ்வளவு காலையில ஜெபம் යවුන්ගේ ආරම්භය ඒ පොරොන්දු වෙලා තියෙනවා. நீங்கள் போன දවස් வருடம் 22 ආරම්භය දැන් මේ පොරොන්දු වෙලා තියෙනවා. நீங்கள் 22ஆம் තාම ஆண்டு සති දෙකයි කියලා තියෙනවා. இன்னும் 2 கிழமை தான் போயிருக்கிறது ඒ කළාද? நீங்கள் செய்தீரா ඔබ දෙවියන් ආශ්‍රය කිව්වා. நீங்கள் தேவனுக்கு ස්වාමීනි சொன்னீங்க මම මගේ හෘදයෙන් බුද්ධියෙන් ආත්ම ශක්තියෙන් ඔබට ප්‍රේම කරනවා. ஆண்டவரே நான் உண்மையாக என் ஆத்மாவை යාඥාවෙන් අල්ලවෙන් සුපිලා ගැලපිලා කල්පිරලක් නෑ ඔබගේ වචන තුල ජීවත් වෙනවා. உங்களுடைய எந்த குறை நிறை இல்லாத வசனத்துக்குள்ளாக வாழ்வேன் என்று ඉදනේ කේ කරලා තියෙනවා. எத்தனை பேர் இதை செய்திருக்கீங்க ඔබට ආශිර්වාද කරා. நான் உங்களுக்கு මම ஆசீர்வாதம் සඵල කරා. என்னை தேடி මම ලැබෙන සියල්ලෙන් මම කාණ දසයෙන් එක දෙනවා. நான் எனக்கு கிடைக்கிற எல்லா ආත්ම දිනට යාඥාවෙන් අල්ලවෙන් ආංගව මදහත් වෙනවා. நான் நாளுக்கு நாள் මට සියල්ලෙන් දසයෙන් එක මම දෙනවා. நான் எல்லாவற்றையும் ඉදනේ කේ දේවල්ට යවංකද? எத்தனை பேர் ඔබ இருக்கும் දසයෙන් එකයි කියන දසයෙන් කාලබාය කියනනේ දසයෙන් එකමයි කියනවා. எத்தனை பேர் இந்த நாள் பாதியிலே காலாக கொடுக்கிறீர்கள் පාස් එක දන්නේ නෑ. உங்களுக்கு පාස් කන්නේ ගිය සතිය මට හම්බෙච්ච පඩිය මොකද පාස් උන්නේ ගිය සතිය. பாஸ்டர் காணவில்லை போன கிழமை கிடைத்த ඒ නිසා මම පඩියෙන් ගහලා බාරය ගෙනියනවා. நான் அதனால் பாதி ඔබ මේක මතක තියාගන්න. පාස් කනවේ ආශිර්වාද කරන්නේ. பாஸ்டர் நல்ல ஆசீர்வாதிப்பது පාස් නදාකාරකම් කරනවා. பாஸ்டர் ඔබ ගන්නලු කරන්නේ දෙවියන් වහන්සේ ඔබට ආශිර්වාද කරන දෙවියන් වහන්සේ. ஆண்டவர் தான் உங்களுக்கு ஆசீர்வதிக்கிறது ඔබ වගේ ඔබට ලැබෙන සියල්ල දසයෙන් එකාල් දසයෙන් එක දෙනවා නම් සිතන්නා දෙවියන් වහන්සේ ඔබගේ පඩියට ආශිර්වාද කරා ඔබගේ හරි කලන් පඩියට අවගමන ආශිර්වාද කරනවා. ஆண்டவர் உண்மையாக உங்களுடைய உண்மை தனத்துக்காக ஆசீர்வதிக்கிறார் ඉතින් ඒ නිසා දෙවියන් වහන්සේට සම්පූර්ණ වෙන අපේ ජීවිත දෙනම වෙනුවට ආලක් භාගයක් අඩලයක් දීලා හරියන්නේ නැහැ. நாங்கள் ஆண்டவருக்கு முழுமையாக கொடுக்க வேண்டுமானால் අපි අපේ සම්පූර්ණ ජීවිතවල ආලක් භාගයක් අඩලයක් දෙනවා නම් අපිට තිබෙන දේ අපිට අයිති වෙන්න පුළුවන්. நாங்கள் ஆண்டவருக்குள்ளாக பாதியும் காலை එතකොට ආන්න එපා ඒ සභාවට කියලා වෙච්ච මේකයි කියලා කියන්න එපා. இது சபைக்கு சென்று இதுதான் පොඩි මිනිහා පන්සලේ කෝණියමක් කියලා කියන්න එපා. இதுதான் கொடுவின ඔබ ஊழியம் ලෝකේ ඉන්නකොට
ගන්න ලෝකේ යකාට වඩා ලෝකේ ජයගා උන්වහන්සේ අවතුල ඉන්නවනම් ඔබට කොටි පිටවල බලපෑමක් නැහැ. இந்த உலகத்தை வெற்றி கொண்ட தேவன் ආමේන්. එමොතල සන්නාදේ. අයවෙනවා නතරයි තුන. ஆளாத அதிகாரத்துல කරන சொல்லுங்க කීදේ වර්ධිනවනම් நீங்க சொல்வதை ඔබගේ ආර්ථිකය මංගලම් වෙනවනම් உங்களுடைய வறுமை ඔබගේ ආශානිතිය වෙනවනම් உங்களுடைய சலுகை අරන්න දෙවියන්ගේ සමග ආර්ථිකයට බිම්බාල කියලා බලන්න. ஆண்டவர் இந்த நாள் உங்களுடைய வறுமைக்கு අල්ල මොකද ஊற்றுகிறார். කියලා මට පන්නලා නූලක් පන්නලා කබයක් පන්නලා කොඩි විනයක් කරලා කට පිට බලන්න එපා තමන් දිහා බලන්න. நீங்கள் மற்றவரை நோக்கி பார்க்க வேண்டாம் என கொடுமை ඇයි මට වරදින්නේ ඇයි මට වරදින්නේ ඇයි මට පඩලන්නේ ஏன் எனக்கு இவைகள் பிழைத்திருக்கிற வேண்டும் ඇයි මම සාර්ථක වෙන්නේ ஏன் நான் இந்த நாள் ඒ முன்னேற සමලත්කේ மாட்டேன்? දෙයවනම් ඇයි මම අසාර්ථක ஏன் தேவன் முன்னேறி இருந்தால் நான் ඔබගේ මගේ முன்னேற ජීවිතේ முடியாது? පොතනයි අසාර්ථක වීමක් ඇති ආධ්‍යාත්මික පැත්තේ எங்கேயாவது நீ உங்களுக்கு பிழைத்திருக்கலாம் ඒ உங்களுடைய வாழ்க்கையில். ආර්ථිකයට ඔබගේ මානසිකත්වයට ඔබේ පොවන්න පනවනවා அது இந்த நாள் உங்களுடைய வருமானத்தில் නිසා බයිබලේ කියන්නේ මේකයි வேதாம் ඔරු சொல்வது තරාදී களவு ඔරුව ඔරුව பொய்யானது වංචාව வஞ்சகம் ඇවටිල් ஏமாற்றம் උලාව அவர்களை ඔර வஞ்சிக்கிறது. ඔරන් පඩිය அது களவான පිළිකුලක් මේක දෙවියන් වහන්සේ அது தேவன் ඔබලගේ களவானதாக இருக்கிறது. අට එකයි අදවත එකයි අට එකයි ඔක්ක එකයි நீங்கள் உங்களுடைய இருதயத்தில் வாயில கொண்டு வந்த අර வார்த்தை කියමනක් තියලා නේද ආගමේට සම්බන්ධ දෙයක් ඕනේ நான் பார்க்கிறேன் இது மதத்துக்கு சம்பந்தப்பட்டது. ආකේ මොනරස්ද ආකේ මොනරස්ද කියලා කියනවනේ මඩේ දසමඩ දමස් කියලා කියනවා நான் பார்க்கிற மனதில என்ன எந்த இனிச்ச ඉත එක කට එකක් ඒක හරියන්නේ නැහැ மனதில வந்து வாயில ඉත එක කට එකක් හොඳයි මිනිස්සුන්ට හොඳයි அது மனிதருக்கு ඉත நல்லதா එක කට එකක් හොඳයි ඔබේ පාස්ටර්ට හොඳයි உங்களுடைய பாஸ்டருக்கு சரியாக இருக்கலாம் ඉත அது. එක කඩේ ඔබේ සභාවයට හොඳයි உங்களுடைய சுற்றி இருக்கிறவர்கள் அது நல்லதா සිද්ධ සිද්ධවිලි කල්පනා දන්නා ඔබ අවුරුදු ගානකට එහා කරන්න යන දේවල් අද දන්නා ඔබ අන්තිමේ දන්නා දෙවියන් වහන්සේට ඒක හරියන්නේ உங்களுடைய இருதயங்களை சோதித்து பார்க்கிற தேவனுக்கு அது செய்ய මොනවද මම මේ උදෑසන ඔබට කියන්නේ මෙච්චරයි உண்டுதான் உங்களுக்கு කන්නේ නැහැ ඔන්න නැහැ සල්ලි නැහැ ආදායම් නැහැ எனக்கு அப்ப உடுப்பு இல்லை என்ன සියල්ල නරකයි අවංක වෙන්න இருங்கள் ඊයන්ට ළඟින් ඉන්න අවංක වෙන්න කියලා කියනවා අවංක වෙන්න ඒක උන්වහන්සේ බලනවා මොනවද විකල්පයක් නැහැ අවංක මිතුරන්ට එපා நீங்கள் உண்மையை விற்க வேண்டாம் எதை வித்தாலும் ගොඩක් ගාල එනවාද උන්වහන්සේගේ වචනේ 50 වෙනි ගීතාවලිය நாங்கள் 50வது சங்கீத 6 புத்தகம் වෙනි படிக்கிறோம். පදය 6வது வசனம் சொல்லுகிறது අපේ කාශාර්ථයේ ඥානය අපමණ දක්වන්නසේක நீங்கள் உண்மையாகவே ஆண்டவருக்கு முழு மனதோடு ඇතුළාන්ත ජීවිතය ගැන මේ කතා කරන්නේ உள்ளுக்குள்ளாக இருக்கிற வாழ்க்கையை பொறுத்து நாங்கள் කියන්නේ பெருமாறுகிறோம். ස්පිරිචුවල් පැත්ත කතා කරනවා நாங்கள் உண்மையை பேசுகிறோம். ආධ්‍යාත්මික අවංකම ගැන කතා කරනවා எங்கள் உள்ளோட்டத்தில் இருக்கிற உண்மையை ආධ්‍යාත්මික பேசுகிறோம். අවංකම ගැන කතා කරනවා உள்ளோட்டத்தின் உண்மையை ඔබේ பேசுகிறோம். පුරුෂයාට අවංක වීම භාර්යාව ඒක දෙවියන්ට අවංක වීමයි நீங்கள் உண்மையாக உங்கள் ඔබේ கணவருக்கு පුරුෂයාට ප්‍රේම කිරීම செலுத்தினால் දෙවියන්ට ප්‍රේම කිරීමට පුරුදු වීමයි உங்கள் කணவருக்கு අன்பு செலுத்தினால் ඔබේ அது ඉන්න தேவனுக்கு කෙනාට அன்பு මේ செலுத்தினால். ලෝකයේ ජීවිතේ இந்த உலகத்தின் வாழ்க்கையிலே කතා බහෙන් වරන්දු වලින් உங்களுடைய வாக்குகளில் கண் உங்களுடைய திறவெளி. வாக்குகளின் பேச்சுகளிலும் අවංක වීම දෙවියන්ට අවංක වීමයි நீங்கள் உண்மையாகவே உங்களுக்கு ஆண்டவருக்குள்ளாக உண்மை செய்வது දෙවියන්ට අවංක වෙන මිනුම් තමයි ඔය කන්නෝ කියන්නේ கொடுக்கல் வாங்கல் என்பது உண்மையாகவே ඔබ දෙවියන්ට දෙන தேவனுக்கு වචන ඉෂ්ට කරනවද நீங்கள் எத்தனை பேர் ඉන්න தேவனுக்கு කියන දුන්න වචන ඔබ ඉෂ්ට කරනවද நாங்கள் வசனத்தை இந்த நாளில் වරන්දු වචන වැදගත් දේවල් ඒක ඉෂ්ට කිරීම උන්වහන්සේ බලාපොරොත්තු වෙනවා நாங்கள் அதை நாங்கள் இஷ்டப்படுத்துவது உண்மையாக இருக்கிறது බයිබලයේ පොල්සන්න මොනවද வேதம் சொல்வது என்ன ඔබ මගේ අධ්‍යාත්මය උන්වහන්සේ අවංකමට කැමතියි ஆண்டவர் எங்களுடைய உள்ளாட்டத்துக்குள்ளாக ஆண்டவர் අප්‍රකාශව අර්ථය ඥානය அதுதான் உண்மையாக மனதுக்குள்ளாக මොකද මේ අධ්‍යාත්මික අප්‍රකාශව අර්ථය ඥානය என்ன இந்த உள்ளுக்குள்ளாக இருக்கிற இருதயம் என்பது என்ன 50 වෙනි ගීතාවලිය ஐந்தாவது சங்கீத புத்தகத்தில் ஒன்றாம் ඇලුව මෙලවි බලන්න අවධානය යොමු කරන්න කියලා කියනවා நீங்கள் தேவன் நோக்கி பாருங்கள் அதை பாருங்கள் අධ්‍යාත්මික සත්‍යතාවයේ අතුලාන්ත අවංකමට දෙවියන් ආශේ ප්‍රසන්න ஆண்டவர் உள்ளுக்குள்ளாக இரக்கங்களில் உண்மையாக இருக்கிறார் මොන දෙයක් අපේ ආර්ථික ප්‍රශ්න කෙරෙහි අමාරුකම් දුෂ්කරතා නිසා අලවි කලක් ඉල කලක් நீங்கள் எதை கொடுத்தாலும் எதை අවංකම තිබුණාට එපා உங்களுடைய உண்மையை நீங்கள் விற்க බයිබලයේ வேண்டாம் පොල්සන්න මොනවද வேதம் சொல்வது என்ன දෙවියන් ආශිර්වාද වචනේ ඒක උපදේශ පොතේ කියනවා நீதிமொழி புத்தகத்திலே சொல்லப்படுகிறது ඇද නැත්නම් මේ මාර්ගය උන්ට මඟ පෙන්වයි කියලා කියනවා நியாயமான வழிகளை ஆண்டவர் ඇද නැත්නම් கற்றுக் කියන අවංකයි உண்மையாகவே ஆண்டவர் ඔබගේ உங்களுக்கு අවංකම வழிகாட்டுகிறார் පෙන්වයි நீங்கள் உங்களுக்கு ඔබ வழிகாட்டுவார் සැබෑ වසා யோசிப்பார் අවංකම ඇසෙනවා
நீங்கள் உண்மையாக நடந்து ඔබට මේ கொண்டீர்கள் ලෝකේ කාටවත් වරදන්න බෑ. உங்களை யாராலும் ஏமாற்ற முடியாது ඔබ ආත්මය කරන්න දෙනවා. நீங்கள் ஆண்டவருக்கு ஜெபம் பண்ணுங்க ඇල්බේනියා කොයිඩයක් ඉන්නවනම් ලෝකේ. எல்பேனியா என்கிற எந்த நோய் வந்தாலும் බලාගෙන තත්ත්වයක් ඉදිරි කාලේ. பயங்கரமான சூழ்நிலை வந்தால் ඕලි උෂ්ණත් තියලා යන්න යනවා. கோலியமே முன்னேறி අයිස් කොඳු මෝදේ දිය වෙලා සුනාමි තත්ත්වයක් ලෝකේ නිර්මාණය වෙන්න යනවා මේ අවුරුදු ලබනවරුද්දේ. இந்த நாள் ஐஸ் கட்டிகள் உருகி இந்த மழை ඇල්බේනියානු වෛරසයක්. வைரஸோடு வர போகிறது තා පණ අරගෙන නැහැ. அது இன்னும் தொடங்கவில்லை ඉතින් මාස කීපයක එනවා. வருகிற மாத கணக்கிலே வரலாம் තත්ත්වයක් මේක. இது கஷ்டமான சூழ்நிலை ඇල්බේනියානු වෛරසයත් එක්ක அந்த நோய்களுக்குள்ளாக ඕලි උෂ්ණත් වේගයෙන් ඉහළ යනකොට கோலியமே සීක්‍රට් එක පැතිරලා ගිහිල්ලා அது சீக்கிரமாக නැවත பரவி ලොකු විශාල මරණයක් ලෝකෙ සිදු වෙනවා. நிறைய விசாலமான மரணங்கள் இந்த உலகத்தில் ඉතින් நடந்தால் ඒව කාලයකම යවතම ගොඩක් වැදගත්. நீங்கள் உங்களுடைய உண்மை இந்த மாதிரி අවංක වෙන්න දෙවියන් වහන්සේට. நீங்கள் முக்கியமாக අවංක உண்மையாக වෙන්න. இருங்கள் ගණදෙන වලට අවංක වෙන්න. கொடுக்கல் வாங்கல் පුරුෂයා භාර්යා පුරුෂයා දුව දරුවෝ අම්මා තාත්තට දුව දරුවට අවංක වෙන්න. நீங்க உங்களுடைய கணவன் மனைவி பிள்ளைகளுக்கு தாய் தகப்பன் දරවැඩ මුල වෙන විනාශ වෙන නැස්පැති වලට ගොදුරු වෙන සම්භාවිතාව. நீங்கள் මற்றவர்களை ஏமாற்றி ஏமாற்றத்துக்குள்ள ඒ දේවල් නැතියනවා. ඒ විශාල ප්‍රවණතාවය ඔබට අඩුයි. உங்களுடைய விசாலமான நிலைமைகளை மாற்றும்படியாக ඒ නාස ඔබට ආශිර්වාද කරයි. தேவன் உங்களுக்கு ஆசீர்வதிப்பார் අවංකයන්ගේ මාර්ගය ඔබට මඟ පෙන්වයි කියලා. ஆண்டவர் சரியான வழிகளை வழிகாட்டுவார் என்று වාසික වචනේ කියනවා. தேவனுடைய வசனம் சொல்கிறது වාසික වචනේ කියනවා. தேவனுடைய வசனம் சொல்கிறது වාසික වචනේ කියනවා තුන්වෙනි පදේ තෝබිස 11:3. நான் மூன்றாவது அதிகார நீதிமொழி புத்தகத்திலே ඇද சொல்கிறது නැත්නම් යාකම උන්ට මඟ පෙන්වයි. ஆண்டவர் உண்மையானவர்களுடைய ඇද வழிகளை නැත්නම් අද ඉන්න කෙනාට කියන්න ඔබ ඇද නැති කෙනෙක් නම් මේ අවුරුද්දේ ඔබට මඟ පෙන්වන්න ආව යාකම කියලා කියන්නේ. උඩ බලන්න වෙක වෙනුම් ඉන්න කෙනාට. ඔබගේ ඇද නැතිකම ඔබට මඟ පෙන්වයි කියලා කියන්නේ. බොරවට්ටාන කාණවත් බැරි වෙයි. உங்கள் கோடலான வழிகளை ஆண்டவர் ඇද வழிகாட்டுவார் නැත්නම් යාකම උන්ට මඟ පෙන්වයි සුද්දාස්මන් වාසයෙන් නෙවෙයි. பரிசுத்த ඔබ ஆவியானவர் වෙනම් நீங்கள் එළිය உண்மையாக මාස ඔබගේ උන්වහන්සේගේ ආත්මය ඔබ එක්ක ඉන්නවා. ஆண்டவருடைய ஆத்மா உங்களோடு இருக்கும் ඔබගේ අවංකමට ඔබට මඟ පෙන්වන්න යනවා. உங்களுடைய உண்மை உங்களுக்கு ඔබගේ අවංකම ඔබට එළිය වෙන්න යනවා. அவங்களுடைய உண்மை ඔබගේ අවංකම ඉන්න බව පිළිලෙන්න යනවා. நீங்கள் அதிலிருந்து ඔබගේ விலகாமல் අවංකම இருங்கள். අමාරු කම්මාලේ උන් කාලේ මෙයන්ට යනවා. நீங்கள் எவ்வளவு வறுமையிலே මොන ලෝකයේ வாடிக்கொண்டிருந்தாலும் ආර්ථික ආපදාය සිදු වෙනවා. இந்த உலகத்தில் எவ்வளவு ඉතින් කාලේ வறுமை 4 මිලියන යන්න පුළුවන්. හැම දෙයකම මිලියන යන්න පුළුවන්. நாங்கள் வெளியில 4 වෙනි මාසෙ වෙනකොට ඉතා ආර්ථික අම්මුල වන මිනිස්සු මුළු පාන පුළුවන්. 4 மாதம் வரும்போது நிறைய ඔබ හැදෙන්නදී කෙනෙක්ම ඉන්නවනේ. நீங்கள் අඩු கோடான නැති වැඩි නැති මේ හරි කලන් පරිය රජුව ඉන්නවනම් சரியான நிறைக்கல்லாக நீங்கள் இருப்பீர்களானால் ඒ අවංකම ඔබට මඟ පෙන්වනවා. அந்த உண்மையை உங்களை ඒ வழிகாட்டும். අවංකම ඔබ ගෙන යනවා. அந்த வழிகாட்டு உங்களை வழிகாட்டி செல்லும். ඒවංකම ඔබ පෝෂණය කරයි. ඒවංකම ඔබ ගොඩනගයි. ඒවංකම ඔබගේ සියලුම අපේක්ෂා බලාපොරොත්තු සඵල කරවයි. அது உங்களுடைய எல்லா தேவைகளையும் பார்த்து பூர்த்தி செய்து கொடுக்கும். ආමේන්. දැන් මම මේ දෙමණගෙන සිටුවාස් වශයෙන්සා අපේ ස්වාමීන් වහන්සේ ප්‍රාර්ථනා කරමු. හalleluya. යාපදවියනේ මම ගෞරවාන්විත යාපදවියනේ ප්‍රශංසාවේය. ප්‍රශංසාවේය. ප්‍රශංසාවනේ සික්මනි අපි ප්‍රශංසා කරමු. මොකද ඊළඟට ශ්‍රීම නඩුම ගානේ අටයි කාලටවත් යන්න යාද සබලමයි මේ දේව හalleluya hallelujah. आशीर्वाद कराए आमेन ඒ වගේ දැන් මේ වශයෙන් කියනවා සෞදා සිට බ්‍රහස්පති දක්වා ආරම්භ සෞදා සිට බ්‍රහස්පති දක්වා උදේ 6 ආත්ම කාලය ආරම්භ වෙනවා. ඒ ආත්ම කාලයේ මේවන්නේ මමයි. ඒ නිසා පූර්ණ කාලයේ සේවය කරන අය ඔබගේ සේවාවලට යන්න කලින් මුල ස්ථානයේ පත්න යාත්‍රාවට සහභාගී වෙලා යන්න පුළුවන්. හැම සතියෙම සෞදා සිට බ්‍රහස්පති වෙනකම් උදේ 6 ඉඳලා 9 දක්වා යාත්‍රා පැය 3ක යාත්‍රා කාලයක් මම පටන් ගන්නවා නැවත. දැන් යාත්‍රාව නතර වෙලා තියෙන කොයිට් එකත් එක්ක ව්‍යායාම පටන් ගන්නවා. මේ කාර්යතර බාහිර ප්‍රශ්න උදෙසා වැදගත් වෙන නියමිතයි. ඒ වගේ දාම්පාසල් සම්බන්ධව දාම්පාසල් පරිපාලකතුමිය මට පෙන්වයි ඔබට ප්‍රකාශ කරයි. ඒ වගේම අදාළ එබ්‍රෝන් දේවස්ථානයේ අලුත් ආත්ම දෙවීම සම්බන්ධයෙන් සම්මන්ත්‍රණයක් තියෙනවා. ඔබට ඒකට සහභාගී වෙන්න පුළුවන්. සහභාගී වෙන්න කැමති අය උදේ 9ට පටන් ගන්නවා.
රුපියල් 200ක් ගන්නවා ඇතුල් වීමේ ගාස්තු. අවසතරට අවසానයි. ඒ ගැන විස්තර අපි සම්මාදමත් එක්ක ඔබට කියනවා. සුදු දෙවියනේ ඔබට වලට බාරයි. ඊන කාලේ ගොඩක් අඩුයි. ඊළඟ රැස්වීම ස්වාමීන් ඉක්මනින් පටන් ගන්න අවශ්‍යයි. විනාශ වෙනාත්ම දිනන්ට ඔය රාජ්‍යයේ වැඩවලට ඔගේ දරුවෝ දාඩිය කතෝලික ඇදෙයි. ස්වාමීන් වහන්සේ 725 සතපණක් රුපියලක් දෙයක් අඩු කාසියක් නොවේ. ඔගේ රාජ්‍ය උදෙසා විශාල වැයකින් කරන්න වෙයි මේ අවුරුද්දේ. ඔබ ආත්මවල වටිනාකම් මිලාතිකයි. ඒ සදා ඔබගේ රාජ්‍යයේ වැඩවලට ප්‍රමාණවත් වන ලෙස අදවත් ප්‍රමෝණකාරය මේක ඔබගේ රාජ්‍යයට මේ සේවාවලට සම්මාදමෙන් සුභාරංචි වැඩවලට පුරයිද. ඒකේ පරිසුද්ධයක් බලා ස්වාමීන් වහන්සේ හැකියාව ඇතියට ආර්ථික සම්ප්‍රාප්තිය ලබා දෙන්න. ඒත් බලවගතු යේසුගේ නාමයෙන්. එනිසා පදාදා මගේ WhatsApp වලදී කියවලා ඇති. ඉතින් ඒ නිසා ඔබට පුළුවන් පදාදා ඒ සම්මේලනයේ තියෙනවා උදෑසන 9ට ඒ රැස්වීම තියෙන්නේ එබ්‍රෝඩ් සභාව ඔස්කා සන්දිය වෙන්න පුයි. ඒ නිසා ඔබ අද ඒ ස්ථානයේ කරා යනවා නම් අලුත් ආත්ම දිනීමට විශේෂ ගෝලත්වයේ පාඨමාලාවක් ගෝලත්වයේ පිළිබඳ ගෝලයන් නැත්නම් මේ අලුත් ආත්ම දිනීම පිළිබඳ පාඨමාලාවක් තියෙනවා. ඒ නිසා රුපියල් 200ක් ඔබගේ ණය කරන්න නියමිතයි. ඔබට දිව ආහාරය දෙනවා. ඒ වගේම අවස් 4ට අවසන් කරන්න නියමිතයි. ඒ නිසා ඔබගේ අමෙක යන්න බලාපොරොත්තු වෙනවා. කරුණා කරලා ඔබගේ නම මේ දැන්ම අපිට මාටින්ට ඔබගේ නම සහ ලිපිනය දුරකථන අංකය සමග ලබා දීලා යන්න. ලබා දෙන්න අපිට අපි ඔබට හෙටම දැනුම් දෙනවා ඒ පිළිබඳ විස්තර. අද විදර්ශන පාසි විදර්ශන විස්තර ටික ඉවලා තියෙනවා. ඔබට මේ විස්තර ටික ලබා ගන්න පුළුවන්. ඒ නිසා ඔබට අවස්ථාවක් තියෙනවා. අලුත් ආත්ම දිනී පිළිබඳව ඔයාලත්වේ සම්මාන්ත්‍රණය. හොඳයි ජනවාරි 19 උදෑසන 9 සිට හවස 4 දක්වා. ඒ නිසා ඔබට අවස්ථාවක් තියෙනවා. ඊයපදිංචි වීමේ ගාස්තුව රුපියල් 200. ඒ නිසා ඔබට මේ අවස්ථාවට සහභාගී වෙන්න පුළුවන්. විද්‍යාර්ථ මා කඳුරු දේව සභාවෙන් තමයි මේක සංවිධානය කරන්නේ මගේ මිත්‍රයා. ඒ නිසා ඔබට අවස්ථාවක් තියෙනවා. හොඳයි. ඉස්සර ටික ඔබ යනවා නම් ඔබගේ නම ලිපිනය සහ දුරකථන අංක දීලා යන්න. අපි ඔබට දැනුම් දෙනවා ෆෝන් වලින් වැඩි විස්තර. ඒ වගේම ලබන සිකුරාදා මොකී සතියේ තියෙන ආදිසියතුක් සැවිලම මම ගියා. නමුත් නමුත් මේ සතියේ දැසන අදට අපේ නිරාරමය ආරම්භ වෙනවා. උදෑසන 10ට ආරම්භ වෙනවා. ඒ නිසා කී සතිවල සෝමියන් වලට ඇවිල්ලා මාඩ දිනසා හැම ගියා වය. එව දරුවත් කරන්න ලබන සිකුරාදා උදෑසන 10 සෝමියන් මම ඉන්නවා. අපි නිරාරමය ආතතියන් ආරම්භ වෙන්න නිමිතයි. මම 10ට සෝමය අපේ දේව මේකටම සම්මෙන්නේ ගලාඩ් නෙවෙයි එකටයි ඔබට සහභාගී වෙන්න අවස්ථාවක් තියෙන නිසා සුභාරංචිය දෙන්න අලුත් ආත්මකට වාස ගැන කතා කරන්න දෙවියන් ඔබට ආශිර්වාද කරයි. විද්‍යාත් නගලමයි මේ දේව මේ පෑදක් අපට අනුග්‍රහ දෙන අප පෙන්වන අපේ ජීවිතය හැඩගස්වලා ඔබගේ ජීවිත වලට අදනත්ගේ මාර්ගය උතම පෙන්වයි. සැබෑම මේ පීඩා අවකම ඇසරන කාල උදාසී වුණ සුරක්ෂිත කරන්න උදෙවිදු ඇසුවන්නේ සිටි කාලේ මොන දුෂ්කරතාවයන් අපිට අතර යන්න සිදු වුණා. මොන දුෂ්කරතාවයන් වලට මුහුණ දෙන්න සිදු වුණා. උදාසී ඒ අපිට බඩාවකම සැබෑගේ ප්‍රයත්න නිසා ඔබට විපාක දෙන්න උදෙවියන්ට සම්කර වේවාත්‍රේ නමස්කාර වේවා. අපට ප්‍රේම කරන්න ඔබලේ පියාණාස්තනිය ශ්‍රී මගේ නාමයෙන් සමේ නමස්කාරයක් තුළින් ඔබ සමුග වෙන්න අපට පියාණා ප්‍රස්තාවන සාස්ත්‍රී මලේ පියාණා බුද්ධිය වඩුලාය ඔබගේ සදී කිරීම ගුරුවර ආශිර්වාද කරා අද නිරසිකට සහභාගී වීම එන්න දරවිය මේ පේනා ඉතිරි සතියේ එන මිනිස්සුන්ට සිද්ධෙන්න අපට සිකුරාදා විහාරමේට ඒ වගේම ලබනිලා ස්වාමීන් නමස්කාරමේට අද නාම වයනේ පිරිසට උදා දෙන්න ප්‍රස්වායතයි පියකොලි විදමාද දාලාවලේ මේ පණිවිඩයස්සා මගේ ජීවිත වාසය ඔබ මග පෙරමණ පිළිසැඩක සුගත ඵලයේ
हले दिवे ने नपुमणी आवाय दिने सत्य करू ज्ञान रक्षण बाराय अदब बने सैम से सूर्य दुआ दरवान औलो बन बार से तो भक्त बात कोई अंतरु करला अबोरे भले पुधारे कमल दया दिला आशीर्वाद करन बदरी उदय करन समासन के भाई रोगी में नवाए संज्ञा में सोएन सरकारे मरे कमल मरा देवी ज्ञान उपाय विधि में समाधान जीवित कर बनेवा बदरी उदय करन समासन के दरबार कर अनुग्रह देवान शरण तो अपना गुरु स्वामी मास बेटा आशीर्वाद को स्वामी नाथ सगे मनसो बेटा प्रभु स्वामी नाथ सगे मनसो बेटा समाधान है वे आत्मा में बाराई नाथ सगे सगे मन नामे स्वामी ये सबसे करुणा दे नाथ के प्रेम में शक्ति के समता के साथ जीवन सदा काले बस इतना पूरे भूमि कर सिर बड़े दया में समग एकड़े कर समाप्ति